මට පේනවා ඔයාට, මොකද අර විශ්වයේ පොඩි බලයක් තියෙනවා ඔයා. මොකද මම දැකලා තියෙනවා සමහර දවස්වලට ගියාම ෂෝ වලට අපි ඒත් එක්ක පොඩි පොඩි දේවල් කරනවා ඔයා. එහෙම වුණාට පස්සේ වැස්ස නවතිනවා. මේ පොඩි පොඩි සද්දයක් එනවා. අපි හිරු. රොෂාන් අයියේ ඈ? මේ මොකද වෙලා තියෙන්නේ? අපි ගෙන්නන්න යන්නේ ග්‍රහ ලෝකෙකින් ගෙන්නන්න යන්නේ ගිටාර් එක. පේනව නේද ගිටාර් එක අද හිරු වේදිකාවට අලුත් වෙනසක් එක්ක. අත්උසන අත්පොළසන් නාදයක් හොරණ අති විශාල ජන ගංගාවක්. ඔන්න අපි ඒක කියන්නේ මිනිස්සුන්ගේ අරමුණු යහපත් වුණාම හැම දෙයක්ම සාක්ෂාත් වෙනවා. ඉතින් අවුරුදු 28ක් පුරාවට රොයිනෝ සිල්වා මැතිතුමා මේකේ ක්වොලිටි එක මේන්ටේන් කරලා ලස්සනට මෙන්න ගිටාර් එක එනවා. හැමෝම අත් උස්සලා තමන්ගේ ෆෝන්ස් වලින් ඕක වීඩියෝ කරගමු. මේක ලංකාවේ පළවෙනි වතාවටයි මේ අත්දැකීම අද ඔබ විඳින්නේ. ප්‍රසාද් තිබ්බ විශ්වාසය ඔන්න තහවුරු කළා. ලහිරු සූදානමින් ඉන්නවා. ඉතින් අපි ඩ්‍රෝන මුදියන්සේ අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ. එකක් දුන්නා. ඔව්. මචං මේ වැඩේ කරලා දීපන් කියලා. ඉතින් ඒ විදිහෙන් එයා ඒක පටන් ගත්තා. එහෙනම් සද්දයක් ඕනේ. හොරණ.